This channel does not promote or encourage any illegal activity. All contents provided by this channel meant for educational purpose only. ආයිබෝවන් කියලා පිළිගන්නවා යාළුවෝ හැමෝම SL Big Boss YouTube channel එකකින් ගෙනෙන තවත් අලුත් YouTube වීඩියෝ එකක්. හරි අද ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාගේ pen එක හරි chip එක හරි disable වෙලා නම් ඒක enable කරගන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් command prompt එකෙන්. හරිද? ඔයා අධිකටම pen එක chip එක format කරන්න කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයාගේ pen එක මේ disable වෙලා ඇති. disable වෙනවා කියන්නේ ඔයාට ඒකේ තියෙන කිසිම දෙයක් පෙන්වන්නේ නැහැ. hide වෙනවා storage එක මුකුත් පෙන්වන්නේ නැහැ. මම දැන් මෙතන pen එකක් enter කරලා පෙන්වන්න. මේ pen එකේ තියෙන කිසිම දෙයක් පෙන්වන්නේ නැහැ. දැන් 30 PC වලට ගිහින් බලමු G එකේ කිසිම දෙයක් වලට පෙන්වන්නේ නැහැ. හරි ඔයා මේකට මුලින්ම දැන් කරන්න ඕන Windows key එකේ R එකයි press කරලි වෙලා run box එක open කරලා ඒකේ CMD කියලා type කරගන්න ඕන. හරි CMD කියලා type කරලා ඊට පස්සේ මෙන්න මේ විදිහට disk part කියලා type කරලි වෙලා ඒක enter කරලා ඊළඟට ඔන්න වෙන command prompt එකේ ඔයා මෙන්න මේ විදිහට type කරගන්න ඕන. මම දැන් type කරන විදිහට list disk කියලා type කරගන්න ඕන. හරි ඊට පස්සේ ඔයාලා result එකක් එයි. මේකේ disk 2 කියලා කියන්නේ අපේ disable වෙච්ච pen එක. හරි ඊළඟට ඔයා type කරගන්න ඕන select disk 2 කියලා. මේ විදිහටම හරියටම ඔයා type කරගන්න ඕනේ. හරි ඊට පස්සේ enter කරන්න. ඊළඟට type කරන්න ඕන අපි clean clean කියලා type කරගන්න ඕනේ. ඒකත් enter කරන්න. හරි ඉතින් දැන් pen එක clear කරලා තියෙන්නේ. ඉතින් ඔයාලා හරියටම මම කරන විදිහට මේ විදිහටම type කරගන්න ඕනේ. නැත්නම් errors එනවා. දැන් type කරගන්න ඕන create partition primary කියලා. හරි අපේ pen එක enable කරගන්න වැඩෙන් දැන් 70%ක් විතර ඉවරයි. ඉතින් ඔයා මේ විදිහට හරියටම type කරගන්න ඕන. හරි ඒකත් enter කරලා ඊට පස්සේ ඔයා type කරගන්න ඕන active කියලා ACTIVE enter කරන්න. හරි ඊට පස්සේ ඔයා type කරගන්න ඕන select partition 1 කියලා. හරි ඒකත් enter කරලා ඊට පස්සේ ඔයාලා තියෙන්නේ මේකෙන් exit වෙන්න. ඉතින් exit කියලා type කරන්න ඕනේ EXIT කියලා. හරි ඊට පස්සේ type කරගන්න format space /q space /x space capital G ඒ කියන්නේ ඔයාගේ pendrive එක colon. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා. ඒකේ ඔයා enter දෙන්න ඕන. හරි ඊළඟට මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා. ඒකටත් ඔයා enter දෙන්න. ඔයාගේ දැන් pen එක activate වෙලා තියෙන්නේ. හරි ඊට පස්සේ ඔන්න ඔයාලට පේනවා ඔයාගේ disable වෙච්ච pen එක ඔන්න ඔය විදිහට enable වුණා. හරි ඉතින් පුංචි ඉල්ලීමක් තියෙනවා. ඉතින් වෙනද වගේම like එකක් දාලා share කරක් දාලා sub එකක් දෙන්න. අනිවාර්යෙන් comment එකක් දාන්න යන්න ඔයාලගේ අදහස්.